ආයිබෝවන් SL ක්‍රියේටිව් යුනිවර්ස් මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. හැමෝම වගේ කැමති තමන්ගේ හරි පරිසරයේ හරි ෆොටෝ එකක් ගත්තාම ඒකේ තියෙන ලස්සන වැඩි කරගන්න. ඇත්තටම මැණිකක් ලස්සන වෙන්නේ ඒකේ වටිනාකම වැඩි වෙන්නේ ඒ මැණික ඔබ මට්ටම් කළාම. දැන් ෆොටෝ එකකටත් ලස්සන නිමාවක් ගන්න නම් අනිවාර්යයෙන්ම ඔබ මට්ටම් කළ යුතුයි. ඒ කියන්නේ එඩිට් කළ යුතුමයි. ඉතින් මම අද කියලා දෙන්නේ ෆොටෝ එකක් එඩිට් කරගන්න පුළුවන් හොඳම ඇප් එකක් ගැන. ඔයාලා අහලත් ඇති Adobe Photoshop Lightroom කියලා ඇප් එකක් ගැන. ඇත්තටම මේක ඔයාලට PC එක වගේම ලේසියෙන් ෆෝන් එකකුත් යූස් කරන්න පුළුවන්. මේ Adobe Lightroom වල ෆ්‍රී version එකක් වගේම ප්‍රීමියම් version එකකුත් තියෙනවා. මම අද කතා කරන්නේ මෙලදී ගැනීමකින් තොරව යූස් කරන්න පුළුවන් ෆ්‍රී version එක ගැන. ඉතින් මම මේ ෆොටෝ එක එඩිට් කරන ගමන් මේ ඇප් එකේ තියෙන අත්‍යවශ්‍ය ෆීචර්ස් ගැන කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ ෆොටෝ එකක් මේ වගේ ලස්සන ෆොටෝ එකක් බවට පරිවර්තනය කරගන්න, කන්වර්ට් කරගන්න කොහොමද කියලා දැනගන්න කැමති නම් අනිවාර්යයෙන්ම පුංචි කොටසක්වත් මිස් නොකර අවසානයේ තෙක් රැඳී ඉන්න. අපි වැඩේ පටන් ගන්න කලින් මගේ YouTube channel එක තවම subscribe කළේ නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. මුලින්ම අපි Adobe Lightroom app එක download කරගමු. ඔයාලගේ ෆෝන් එකෙන් Google Play Store ගිහින් Adobe Lightroom කියලා search කරලා download කරගන්න පුළුවන්. ඒ වගේම PC එකට නම් ඔයාලා use කරන ඕන browser එකකින් Adobe Photoshop Lightroom කියලා search කරලා හෝ මම පහළ comment box එකේ link එක දාලා ඇති ඒකුණු log වෙලා download කරගන්න පුළුවන්. හරි. මම අද use කරන්නේ ෆෝන් එක. මම මගේ ෆෝන් එකේ app එක download කරගෙන තියෙන්නේ. අපි දැන් open කරලා බලමු. ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. මුලින්ම මේ all photos වලට log වෙලා හෝ මේ පහළ තියෙන plus button එක click කරලා ඔයාලට edit කරන්න අවශ්‍ය ෆොටෝ එක select කරගන්න. එතකොට ඒ ෆොටෝ එක මේ all photos වලට add වෙනවා. දැන් ෆොටෝ එක click කරලා edit කරගන්න පුළුවන්. මේ වගේ පහළ tabs බලා ගන්න පුළුවන්. මේ මුලින්ම තියෙන tabs දෙකම use කරන්න පුළුවන් වෙන්නේ ඔයාලා Adobe Photoshop Lightroom ප්‍රීමියම් version එක විලදී ගත්තොත් පමණයි. ඉතින් මට මේ tabs use කරන්න බෑ. මොකද මම use කරන්නේ free version එක නිසා. ඊළඟට crop button එක තියෙනවා. අපිට ෆොටෝ එකක් crop කරගන්න, rotate කරගන්න, flip කරගන්න, ඒ කියන්නේ පැතික මාරු කරගන්න වගේ features use කරගන්න පුළුවන්. ඊළඟට presets කියලා tab එකක් තියෙනවා. ඒකෙදි අපිට මේ ෆොටෝ එක effects add කරගන්න පුළුවන්. මුලින්ම color effects තියෙනවා. ඊළඟට creative B&W ඒ කියන්නේ black and white ඒ විදිහට effects වර්ග ගොඩක් තියෙනවා. ඒව භාවිතා කරන්න පුළුවන්. color effects වලට මේ VIVIG කියන effect එක use කරනවා. මේ උඩ තියෙන right mark එක click කරගෙන save කරගන්න. ඊළඟට අපිට පුළුවන් මේ auto වලින් ෆොටෝ එකේ automatic changes කරගන්න. ඒ වුණත් auto අපිට ලැබෙන ෆොටෝ එකට කැමති නැති නිසා undo කරගන්න ආයෙත්. දැන් අපි manually edit කරන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට light tab එකෙන් brightness, shadow, highlights වගේ effects change කරගන්න පුළුවන්. මුලින්ම exposure වලින් ඔයාලට පේනවා ඇති brightness ගතිය අඩු වැඩි කරගන්න පුළුවන්. මම එක 0 තියාගන්නවා. ඊළඟට contrast change වෙනවා. මම ඒක සාමාන්‍යයෙන් 10ත් 15ත් අතර මට්ටමක තමයි තියාගන්නේ. ඊළඟට මම highlights අඩුම මට්ටමක තියාගන්නවා. ඊළඟට shadow එකත් මම මේ මට්ටමටම තියාගන්නවා. ඊළඟට white ඒ කියන්නේ ෆොටෝ එකේ සුදු පාට තියෙන areas වල white color එක සුදු ගතිය අඩු වැඩි කරගන්න පුළුවන්.
ඒ වගේම තමයි බ්ලැක් කලර් එකත්. බ්ලැක් කලර් තියෙන ඒරියා වල තියෙන කළු ගතිය බ්ලැක් කලර් එක තමයි වෙනස් වෙන්නේ. දැන් අපි බලමු කලර්ස් ටැබ් එකකින් කලර්ස් චේන්ජ් කරගන්න හැටි. මෙතනින් as shot සිලෙක්ට් කරගන්න. දැන් අපි බලමු ඊළඟට මික්ස් වලට යන්න. ඒකෙදි අපි මුලින්ම ෆොටෝ එකේ තියෙන කලර්ස් හඳුනා ගන්න ඕනේ. මේ ෆොටෝ එකේ රෝස පාට කොළ පාට බලද්දිම අපිට හඳුනා ගන්න පුළුවන්. මම මුලින්ම රෙඩ් කලර් එක සිලෙක්ට් කරගන්නවා. ඔයාලට පේනවා ඇති ෆ්ලවර්ස් වල කලර් එක වගේම මේ ගර්ල්ගේ ලිප්ස් කලර් එකත් චේන්ජ් වෙනවා. ඊළඟට අපි සිලෙක්ට් කරගමු ඔරෙන්ජ් කලර් එක. ඔරෙන්ජ් කලර් එක තමයි මේ ගර්ල්ගේ ස්කින් එකට ගැලපෙන කලර් එක. දැන් මේ විදියට ස්කින් කලර් එක ඔයාලට කැමති විදියට චේන්ජ් කරගන්න පුළුවන්. ඊළඟට කොළ පාට. කොළ පාටම චේන්ජ් කරගන්නවා. මම මේ ග්‍රීන් කලර් එකට කැමති. ඒ නිසා මම මේ විදියටම සේව් කරගන්නවා. හරි. අපි ඊළඟට බලමු effects tab එක. effects tab එකේ මුලින්ම තියෙනවා texture කියලා එක. ඒකෙන් අපිට පුළුවන් මේ විදියට අමුතු ලයිටින් ගතියක්. මම ඒක 0 මට්ටමක තියාගන්නවා. ඊළඟට clarity. ඒක වැඩි කරනකොට ෆොටෝ එකට 3D ගතියක් ලැබෙනවා. ඒ වගේම clarity feature එක අඩු කරනකොට මේ විදියට smooth ගතියක් ලැබෙනවා. ඊළඟට vignette වලින් ෆ්‍රේම් එකේ black and white color වලින් add කරගන්න පුළුවන්. මේ විදියට ෆොටෝ එකට ෆ්‍රේම් එකක් add කරගන්න පුළුවන් black and white color වලින්. ඊළඟට අපි බලමු detail tab එක. ඒකේ මුලින් එකේදී මේ ෆොටෝ එකේ තියෙන noise ගතිය තමයි වැඩි වෙන්නේ. ඉතින් මම මේක 0 මට්ටමක තියාගන්නවා. මොකද අපි ෆොටෝ එක noise ගතිය ගෙනවන්න කැමති නැති නිසා. ඊළඟට noise reduction. ඒ කියන්නේ ෆොටෝ එකේ දැන් noise ගතියක් තියෙනවා නම් ඒක අඩු කරගන්න පුළුවන්. මේ වගේ soft ගතියක් ලබා ගන්න පුළුවන්. selfie ෆොටෝ එකක් අපි edit කරනවා නම් මේ වගේ මේකප් ලේ එකක් වගේ add කරනවා වගේ තමයි ඒකට චේන්ජ් වෙන්නේ. ඒ වගේම color noise, smoothness චේන්ජ් කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු optics. මේ දෙකම on කරගන්න පුංචි ලේ එකක් ඇඩ් වෙනවා. අපිට මෙතනින් පුළුවන් කැමරා type එකක් select කරගන්න. Sony, Nikon, Huawei, Apple වගේ type ගොඩක් තියෙනවා. ඊළඟට profile. මේකෙන් photo effects type තමයි තියෙන්නේ. මේ වගේ අපිට කැමති එකක් select කරගන්න පුළුවන්. මම මේ effect එක select කරගන්නවා. අපි මේ effect එක කැමති නම් මේ star button එක click කරලා ඒ effect එක favorite list එකට අපිට save කරගන්න පුළුවන්. හරි. අපි දැන් photo එක edit කරගෙන ඉවරයි. මේ උඩ share button එක click කරලා save to device click කරලා ෆෝන් එකට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මේ අපි එඩිට් කරන්න කලින් ෆොටෝ එක මේ එඩිට් කළාට පස්සේ ෆොටෝ එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ඕනම ෆොටෝ එකක් තියෙන සැඟවුණු ලස්සන ඉස්මතු කරගන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් Picsart app එක යූස් කරලා ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක චේන්ජ් කරගෙන Adobe Photoshop Lightroom app එක යොදාගෙන ෆොටෝ එකේ මේ විදිහට ලස්සන වැඩි කරගන්න හැටි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මගේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මේ ෆොටෝ එක මේ විදිහට එඩිට් කරගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඒ වගේම Picsart app එකත් අවශ්‍ය නම් Google Play Store ගිහලා Picsart කියලා search කරලා download කරගන්න පුළුවන්. මම ඒකේ link එකත් comment box එකේ දාලා තියන්නම්. හරි අපි දැන් බලමු මේ ෆොටෝ එකේ background එක change කරගන්නේ කොහොමද කියලා. දැන් Picsart app එක open කරගන්න. මැද plus button එක click කරලා ෆොටෝ එක select කරගන්න. ඊට පස්සේ මේ පහළ bar එකේ cut icon එක click කරගන්න. දැන් මේ person select කළාම auto highlight වෙනවා. දැන් බලමු හරියටම cut වෙනවද කියලා. මෙතන පුංචි කොටසක් වැඩියෙන් add වෙලා තියෙනවා. අපි මේ erase button එක click කරලා ඒ ටික අයින් කරගමු. erase එකේ size එක අඩු කරලා මේ විදිහට cut කරගන්න පුළුවන්.
දැන් අපි බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරගමු. මේ පහළ ෆිට බටන් එක ක්ලික් කරලා ඉමේජ් වලට ගිහින් අවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක සිලෙක්ට් කරගන්න. මෙතන ෆ්‍රී බෑග්ග්‍රවුන්ඩ් ගොඩක් තියෙනවා. ඒවා අපිට යූස් කරගන්න පුළුවන්. මම කලින් සේව් කරගත්ත මේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්නවා. දැන් මේ ගර්ල් අපිට අවශ්‍ය තැනට ඇඩ් කරගෙන මේ උඩ බටන් එක ක්ලික් කරලා ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. මේ ඇප් එකනොත් ඉමේජ් එඩිට් කරගන්න පුළුවන්. මමද කියලා දෙන්නේ Adobe Photoshop Lightroom ඇප් එකකින් එඩිට් කරන විදිය නිසා Picsart එක යූස් කරන විදිය කියලා දෙන්න යන්නේ නැහැ. දැන් අපි බලමු Adobe Photoshop Lightroom එකෙන් කලර්ස් චේන්ජ් කරගන්නේ කොහොමද කියලා. ඇප් එක ඕපන් කළාම මේ වගේ ඩෑෂ්බෝඩ් එකක් තමයි පෙන්වන්නේ. ඊට පස්සේ මේ ප්ලස් බටන් එක ක්ලික් කරලා අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරගෙන ඇඩ් කරගන්න. එතකොට all photos වල අපි සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක පෙන්වනවා. ඒක සිලෙක්ට් කරගෙන අපි දැන් මේ ෆොටෝ එක එඩිට් කරන්න පටන් ගමු. මම මුලින්ම මෙතන ඔටෝ ඉෆෙක්ට් දෙනවා. ෆොටෝ එකේ පුංචි වෙනසක් විතරයි වුනේ. දැන් අපිට අවශ්‍ය විදියට චේන්ජස් කරගමු. ක්‍රොප් වලින් අපිට ෆොටෝ එක ක්‍රොප් කරගන්න පුළුවන්. මම මේක ක්‍රොප් කරගන්නේ නැහැ. ඊළඟට presets කියලා තියෙනවා. ඒකෙන් අපිට කැමති ඉෆෙක්ට්ස් එකක් දාගන්න පුළුවන්. මම අද කියලා දෙන්නේ manual ෆොටෝ එකක් එඩිට් කරන නිසා මේවා යූස් කරන්නේ නැහැ. මේ ලයිට් ක්ලික් කළාම මුලින්ම එක්ස්පෝස් කියලා තියෙනවා. ඒකෙන් ෆොටෝ එකේ ලයිටින් චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ විදිහට වෙනස් වීම. ඊළඟට කන්ට්‍රාස්ට් මම මේ ගානට තියාගන්නවා. අනෙක් චේන්ජස් මම මේ ෆොටෝ එකට කරන්නේ නැහැ. දැන් කලර් චේන්ජ් කරගමු. කලර් චේන්ජ් කියන්නේ මේ ෆොටෝ එකේ තියෙන කලර්ස් අපි හඳුනා ගන්න ඕනේ. ඒ කලර්ස් චේන්ජ් කරගන්න පුළුවන්. මෙතන ඔටෝ තියෙන්නේ. මම as shot select කරගන්නවා. දැන් මෙතන mix ක්ලික් කරන්න. මේ ෆොටෝ එකේ වැඩියෙන් පේන්නේ blue color එක. ඉතින් blue color එක select කරගන්නවා. ඔයාලට පේනවා ඇති නිල් පාට සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. මම මේ ගානට නිල් පාට තියාගන්නවා. ඊළඟට තැඹිලි පාට ඔරෙන්ජ් කලර් එක තමයි ස්කින් කලර් එකට මැච් වෙන්නේ. ඒක නිසා බලන්න ඔරෙන්ජ් කලර් එක චේන්ජ් කරගන්නකොට අපිට මේ විදිහට ස්කින් කලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. රෙඩ් කලර් එකෙන් ලිප්ස් කලර් එක චේන්ජ් වෙනවා. මම මේ ගානට තියාගන්න එක. ඊළඟට ඉෆෙක්ට්ස්. මේකේ මුලින්ම ටෙක්ස්චර් එකකින් ඔයාලට පේනවා ඇති අඩු කරනකොට ෆොටෝ එකට ස්මූත් ගතියක් ඇඩ් වෙනවා. මේ ක්ලැරිටි වලින් ෆොටෝ එක 3D ගතියක් ඇඩ් වෙනවා. ඉතින් මම මේ ඉෆෙක්ට්ස් මේ ෆොටෝ එකට යූස් කරන්නේ නැහැ. ඊළඟට ඩීටේල් ෂාපනින් වලින් ෂේප්නස් වැඩි කරගන්න පුළුවන්. මම ඒක 0 තියාගන්නවා.
ඊළඟට මම යූස් කරන්නේ noise reduction. ඒකෙන් ෆොටෝ එකේ තියෙන noise ගතිය අඩු කරගන්න, soft ගතියක් ලබා ගන්න පුළුවන්. මම මේ ෆොටෝ එකේ noise ගතිය අඩුයි. ඒ නිසා මම මේ ගානට තියා ගන්නවා. ඊළඟට ඔප්ටික්ස් එකෙන් ෆොටෝ එකේ HDR ගතිය ඇඩ් කරගන්න පුළුවන්. මම මේ දෙකම ඔන් කරගන්නවා. ඊළඟට ප්‍රොෆයිල්ස්. මම මුලින්ම පෙන්නුවා වගේ අපිට මේ ෆොටෝ එකේ ඔටෝ ඉෆෙක්ට්ස් මේ විදියට සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මේ ඉෆෙක්ට්ස් යූස් කරන්නේ නැහැ. අපි කැමති ඉෆෙක්ට්ස් තියෙනවා නම් මේ ස්ටාර් බටන් එකෙන් ඒවා සේව් කරගන්න පුළුවන්. මම දැන් එඩිට් කරලා ඉවරයි. අපිට මේ විදියට ෆොටෝ එක ප්‍රෙස් කරගෙන before and after ෆොටෝ එකේ වුණ changes බලා ගන්න පුළුවන්. අපිට ෆොටෝ එක දැන් device එකට save කරගමු. මේ උඩ share button එක click කරලා save to device click කරගෙන මේ විදියට අපිට අපේ output එක ෆොටෝ එක phone එකට save කරගන්න පුළුවන්. මේ අපි එඩිට් කරගත්තු මුල්ම ෆොටෝ එක. ඊට පස්සේ Picsart app එකෙන් background එක change කළාට පස්සේ ෆොටෝ එක මේ Adobe Photoshop Lightroom එකෙන් එඩිට් කළාට පස්සේ අවසාන ලැබුණු ෆොටෝ එක. ඉතින් අපිට පුළුවන් ෆොටෝ එකකට ලස්සන නිමාවක් දෙන්න. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ඕනම ෆොටෝ එකක් තියෙන සැඟවුණු ලස්සන ඉස්මතු කරගන්න මගේ channel එකත් එක්ක දිගට බලන් සිටින්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඉතින් මගේ අද වීඩියෝ එකට කැමති නම් like කරන්න. හොඳ නරක කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න subscribe button එක click කරලා bell icon එකත් all select කරගෙනම තියාගන්න.